අත් දෙකම තියන්න අත් දෙකම අර. අත් දෙකම අර. ඔව් වැටි. ගමන් ගෙදර යන්න කියලා දෙන්න ගිහින් තියෙනවා. ඒ ඔයගොල්ලෝ දරුවෝ නිවන් දකින්නම පින්තිවිච්ච දරුවෝ කොහොමද? ඒගොල්ලන්ගේ නිවන අම්මා කෙනෙක් විදිහට වළක්වපුවා. ආයෙත් ඔය මල තියලා. ඒ වැඳලා. ඒකට සමාවරගෙන ඔක්කොම නිවන් දකින්න වෙන්නේ. ඉරියෝල අයිතිය නිසා සංසාරේ නැවත ඉල්ලවලා දෙනවා. එහෙම දරුවෝ මගේ දරුවෝ කියලා. මන් දීපු ඉතිරේ කියලා. නිවන් දකින්න මේක